සුබ දවසක් කියලා පිළිගන්නවා SL Family Kitchen YouTube channel බලන සියලු දෙනාම. ඉතින් ඔන්න වෙනදා වගේම ලස්සන රෙසිපි එකක් මම අදත් අරන් ආවා ඔයාලට කියලා දෙන්න. අද මම අරන් ආවේ crispy chicken කොහොමද ගෙදර නිවැරදිව හදාගන්නේ කියලා. ඉතින් මේකට වැඩි යමක් අවශ්‍ය වෙන්නේ නැහැ. අපි බලමු මේකට මොනවද අවශ්‍ය වෙන්නේ කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මම මෙතන අරන් තියෙනවා chicken. ඔයාලට කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒ වගේම කැමති විදිහට කපා ගන්න පුළුවන්. කටු ගොඩක් ඉවත් කරලා කපා ගන්න ඕන තමයි ගොඩක් හොඳ. ඒකල්ලා අපි නැවත මේ වගේ පොඩි භාජනයක් අරගෙන ඒකට අපි එකතු කරගන්නවා වතුර. ඔයාලා කපාගත්ත chicken ප්‍රමාණය අනුව වතුර එකතු කරගන්න. ඒකට එකතු කරගන්නවා ලුණු. රස අනුව පුළුවන් ඔයාලා ලුණු දාගන්න. ඒ වගේම විනාගිරි ටිකක් එකතු කරගන්නවා. අපිට මස් ටික මෙලෙක් කරගන්න තමයි ඕන නැත්තේ. ඒ වගේම කෝම්ප්ලා එකතු කරගන්නවා. මේ විදිහට මේ ටික හොඳට දිය කරගෙන අපි කපාගත්ත chicken ටික අපි මේකට එකතු කරගන්නවා. මේ විදිහට එකතු කරගෙන විනාඩි 45ක් විතර ඔයාලා මේක හොඳට සීසන් වෙන්න වහලා තියන්න ඕන. මේ තියෙන්නේ විනාඩි 45කට පස්සේ අපි මේ ටික නැවත භාජනයකට අයින් කරගෙන නැවත වතුර ටිකක් දාලා හොඳට chicken ටික හොද ගන්න ඕන. මොකද හොදගත්තේ නැත්නම් chicken වල විනාගිරි රහ තියෙනවා. ඒක නැති වෙන්න තමයි අපි වතුර දාලා මේක හොදගන්නේ. ඉතින් මේ විදිහට හොදලා අපි වෙන භාජනයකට මේ ටික අයින් කරගන්නවා. වතුර ටික හොඳට මිරිකලා. ඉතින් මේ විදිහට අපි අයින් කරගත්ත භාජනයට ඉඟුරු සුදු ලුණු අපි මේ විදිහට හොඳට chop කරගෙන එකතු කරගන්නවා. ටිකක් වැඩිපුර එකතු කරගන්න. ඒ වගේම රස අනුව ලුණු දාගන්න. ඒ වගේම කන්න කැමති සර අනුව ගම්මිරිස් කුඩු. ඒ වගේම මිරිස් කුඩු. තව අපි මේකට එකතු කරගන්නවා කහ චුට්ටක්. කහ ගොඩක් දාගන්න එපා. ඒ වගේම අපි මේකට තව එකතු කරගන්නවා සියඹලා. සියඹලා ටිකක් දාගන්න. ගොඩක් රසයි එතකොට. මේ ටික අපි මේ විදිහට හොඳට කවලම් කරගන්නවා. කවලම් කරලා විනාඩි 30ක් විතර අපි මේ ටික නැවත සීසන් වෙන්න තියාගන්නවා. ඒ වගේම තව අපි මේ වගේ භාජනයක් අරගෙන පිටි ටිකක් එකතු කරගන්නවා මේකට. ඒ වගේම කෝම්ප්ලා ඒ ගන්න ප්‍රමාණයට අනුව 3 කාලක් වගේ එකතු කරගන්න. ඒ වගේම රස අනුව ලුණු. ඒ වගේම ගම්මිරිස් කුඩු. මිරිස් කුඩු. මේ ටික හොඳට කවලම් කරගන්න ඕන. ඒකට අපි එකතු කරගන්නවා බිත්තරයක්. ඒකල මේ විදිහට හොඳට කවලම් කරගෙන අපි මේකට වතුර පොඩ දාලා මේ බැටර් එක අපි හදා ගන්න ඕන. ගොඩාක් දියාරුවට හදා ගන්න එපා බැටර් එක. මෙන්න මේ ගානට ඔයාලත් හදා ගන්න. මේ වෙලාව වලට රස බලලා ලුණු දා ගන්න පුළුවන්. නැවතත් මේ වගේ භාජනයක් අපි අරගෙන ඒකටත් පාන් පිටියක් අපි එකතු කරගන්නවා. ඒකලා මිරිස් කුඩු ටිකක්. ඒ වගේම ගම් මිරිස් ටිකක්. ලුණු ටිකක් රස අනුව. ඒකලා අපි මේකට වතුර එකතු කරගන්නේ මේ විදිහට කවලම් කරලා අපි මේක තියා ගන්නවා. ඉතින් මේ තියෙන අපි විනාඩි 30කට පස්සේ අපේ සීසන් වෙන්න chicken එක.
දැන් මේ ඔයාලා දකින්නේ අපි හදාගත්ත ක්‍රිස්පි චිකන් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට රසට හදලා ගෙදර කට්ටියට රස බලන්න දෙන්න. ඒ වගේම අපේ YouTube channel එක ඔයාලා තාමත් subscribe කරලා නැත්නම් වීඩියෝ පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේම වීඩියෝ හොඳයි නම් යාළුවන්ට බලන්න share කරන්න. like එකකුත් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම comment කරන්න. එහෙනම් අපි මේ වගේ ලස්සන වීඩියෝ එකක් කරගෙන නැවත හමු වෙමු. ඔයාලට තෙරුවන් සරණයි.